KDH Production. Hello. ඔව්. එහෙනම් හෙට වෙද්දි හෙටයි අනිද්දායි දවස් දෙක ඇතුළත බඩු ටික ලෑස්ති කරන්න. ඔව්. එහෙනම් අපි හෙට උදෙන්ම පිටත් වෙමු. හෙට නේ සෝරි අනිද්දා උදේ. එහෙනම් තියන්නම් මල්ලි. ඔව් දැක කල් කොහෙද මෙත් එක හිටියේ? යකෝ මල්ලි උඹ මගුලක් කියනවා. මේ දවස් ටිකේ මේ දිත්වා හින්දා එළියටවත් බහින්න තිබ්බෑ. මේ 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 යට වුණා. මේ කාන වල රොඩු හිර වෙලා යනවා. දැන් ඔය දැන් ඔතනින් කරනවා. ඔව් නම් මොනවද මල්ලි අර බලන්න අර පැත්තේ කොච්චර ගම් වතුරට මනුස්සයෝ යට වෙලාද? ඒක මල්ලි ඒ පැත්තේ කඳු බල්ලන් ඉතින් මෙහෙම කඩන් වෙනවා. එහෙනම් මල්ලි අපිත් මේ හදන්නේ පොඩි ආධාරයක් ඒකයි. ඔයත් එහෙනම් අපිට බත් ටිකක් අරන් දෙන්න. ඔයාට ගොඩක් සල්ලිත් තියෙනවනේ. සල්ලි නෙමෙයි මල්ලි කඩේ තියෙන බඩු දෙන්න මල්ලි. දැන් කාලේ අපි කෑවට ඒ කාලේ මනුස්ස ඒක දැන් මනුස්සෙක් කන්නේ කොහමද? ගියක් වන්නේ නේ මල්ලි. එක මල්ලි මං දෙන්නම් බඩු එක. එහෙනම් එක්ක මල්ලි අපි ගියා ඈ. ආ. ආ. A few moments later. ඔව් මහත්තයා මාත් පුළුවන් තරමට පරිප්පු ටිකක් ගෙනා. හොඳයි හොඳයි. අපි ඉක්මනට මෙව්වා බෙදනවා. හොඳයි ඈ. අර නාන මුදලාලිගේ බත් ටික විතරයි නැත්තේ. ගහංකෝ කට දෙන්න. කුණු ලෝභයක් බොරු කියලා කියලා. අම්මට අර නාන මුදලාලි යන්නේ. හොරා පච්චයා ගහන් ඕකට දෙන්න. නාන මුදලාලි. මේ බඩු ටික එහෙම දෙන්නේ නැද්ද? පරක්කු වෙනවා අපිට යන්න. දැන් ඊයේ බඩු ටික දෙන්න තිබ්බේ. මං අද වෙනකන් ඉවසුවා. එක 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 මල්ලි බොරු කිව්වම මේ එක මෙව්වා වෙනවා නේ. අමතක එක වෙනවා. මම ටෙම්පසන් අයියටත් බඩු විකුණපු මම. අනේ තවත් බොරු කියන්න එපා මල්. බලන්න අර ගම් වතුරේ කොච්චර මනුස්සයෝ පීඩා වෙනවද? ඒ කට්ටියට උදව්වක් කරන්න යද්දි ඔය මල්ලිලා බොරු කිය කියා තව මෙව්වා කරනවා. බලන්න මේ මල්ලිලාට දෙන්න දෙන්න තිබ්බ බත් ටික දවසක් පරක්කු වුණානේ. එක බඩු ටික දෙන්නයි ඒක. අනේ තවත් බොරු නම් කියන්න එපා. මල්ලි දෙන්න බෑ නම් බෑ කියන්න. බලන්න දැන් මනුස්සයෝ එක්ක කොච්චර අසරණ වුණාද? මේ වෙලේ සිංහල මුස්ලිම් කිය දෙමළ කියලා භේදයක් නෑ. අපි ඔක්කොටම එක වගේ සලකනවා. දැන් ඒක තමා තව. පලයන් යන්න බොරුකාරයා පචයා..